ආයුබෝවන් යන්නේ මගේ නම අසංක අලුතෙන් මේ channel එකට එකතු වෙන යන්න ඔකට මේ බලන්නේ DIY with අසංක මේ වීඩියෝ content එකට ඔකට කැමති නම් like button click කරන්න අමතක කරන්න එපා මේ වීඩියෝ එක ඇවිල්ලා තව වීඩියෝ series එක කොටසක් මේකේ පළවෙනි එක තමයි යන්නේ අපේ ගෙදර විදුලිය අපි හදාගන්නමු කියන එක ඒකෙදී යන්නේ මම කියනවා ලංකාවේ දැනට පාවිච්චි කරන සෝල විදුලි වර්ග පද්ධති මොනවද කියන එකත් ඒත් එක්කම ඒ වගේ වාසි සහ අවාසි. ඒ වීඩියෝ එක අපිට බලන්න නැත්නම් මෙතන උඩින් මම හැම වීඩියෝ එක ලින්ක් එක දානවා ඒ වීඩියෝස් බලන්න. ඊට පස්සේ මම කිව්වා අපි සූර්ය විදුලි බලය වැඩ ගනිමු කියන එකේදී මම ඔකට පැහැදිලි කරනවා off grid solar system එක ඇයි මම හැදුවේ ඒත් එක්කම ඒක ඇයි මට වැදගත් වෙන්නේ කියන එක. මගේ off grid solar system එක මට ගොඩනගනකොට මට අවශ්‍ය වෙන එක දෙයක් තමයි මේක fully automated වෙන්න ඕනේ. ඒ කියන්නේ මම ගෙදර නැති වෙලාවක හදිස්සි හරි මේ සූල විදුලි පද්ධතිය මොකක්ද දෝෂයක් ඇති වුණොත් ඒ උපාංගයේ ඒ පරිපතේ විතරක් මේ පද්ධතිය ඉවත් කරලා නමුත් අනිත් පද්ධතිය වැඩ කරන්න ඕන නිසා මට මේක හදා ගන්න ඕනේ. ඉතින් මට මේ සෝලර් බෝඩ් එක කන්ට්‍රෝල් කරන්න පුළුවන් ක්‍රමයක් අවශ්‍ය වුණා. හරිද? මම මේ පරිපත කන්ට්‍රෝල් කරන්න යූස් කරේ රිලේ එකක්. සෝලර් විදුලි පද්ධතියේ වැදගත්ම උපාංගය. රිලේ කියන නම් වීඩියෝ එකක් කරා මෙතන උඩින් මම මේ ලින්ක් එක දාන්නම්. ඒත් එක මේ ලින්ක්ස් ඔක්කොම මම පහළ කමෙන්ට්ස් එකක් දාලා තියෙනවා යාළුවනේ ඒ කමෙන්ට් වලත් තියෙනවා මේ වීඩියෝස් ටිකේ නම් ටික ඒවත් බලන්න අද වීඩියෝ එකට ආවොත් මේකෙදි කරන්න යන්නේ මේක සෝලර් බෝඩ් එකට සම්බන්ධ නොවුනට මේකෙන් තමයි යන්නේ ඔය කට්ටියගේ සෝලර් විදුලි පද්ධතිය උපරිම කාර්යක්ෂමතාවයෙන් වැඩ කරනවද එහෙම නැත්නම් මුළු ගෙදරම ගිනි ගන්නවද කියන එක තීරණය කරන්නේ මේ උපාංගය මත ඉලෙක්ට්‍රොනික ලෝකයේ ස්විස් ආමි නයිෆ් එක තමයි මේක තමයි මල්ටිමීටර් එක මේ වෙනකොට සමහරක යාළුවන් ගෙදර මල්ටිමීටර් එකක් තියෙනවා වෙන්නත් පුළුවන් එහෙම නැත්නම් ඉලෙක්ට්‍රොනික වලට ආසහින්ද මල්ටිමීටර් එක ගන්න බලාපොරොත්තු වෙන යාළුවෝ පිරිසකුත් ඉන්නවා දැන් සෝලර් බෝඩ් එක කරන යාළුවෝ මේ මල්ටිමීටර් එකේ ගොඩාක් ඔප්ෂන්ස් තිබ්බට මේකේ ප්‍රධානම ඔප්ෂන්ස් තුනයි අපිට වැදගත් වෙන්නේ පළවෙනි ඔප්ෂන් එක තමයි කන්ටිනියුටි කියන ඔප්ෂන් එක ඒකෙන් මම බලන්නේ වයර් එක සම්බන්ධතාවය දිගටම තියෙනවද කියන එක තමයි කන්ටිනියුටි කියන ඔප්ෂන් එකෙන් බලන්නේ. අනිත් ඔප්ෂන් එක නම් යාළුවනේ වෝල්ට් මම බලන්න පුළුවන්කම තියෙන්න ඕනේ. මොකද බැටරි එක දාඩතාවය කොච්චරද කියලා බලන්න වෝල්ට්ස් වලින්. ඒකට ඇම්පියර්. ඇම්පියර් කියන ඔප්ෂන් එක නම් යාළුවනේ මම කලින් වීඩියෝ එකේ පැහැදිලි කරා ෆියුස් එකක් සර්කිට් එක යොදනකොට කොයි අගයක ෆියුස් එකක්ද පාවිච්චි කරන්න ඕනේ කියන එක. දැන් මේ ඔප්ෂන්ස් තුන තමයි යාළුවනේ අපිට ගොඩක්ම සෝලර් බෝඩ් එකට වැදගත් වෙන්නේ. දැන් ඊට අමතරව මේ ගොඩක් මල්ටිමීටර මේ ඔප්ෂන්ස් වලට අමතරව තව ගොඩක් ඔප්ෂන්ස් තියෙනවා. අද යන්නේ. මේ තියෙන්නේ ලංකාවේ දැනට අපි පාවිච්චි කරන ප්‍රධාන පෙළේ මල්ටිමීටර වර්ග කීපයක්. මේ තියෙන්නේ ඇනලොග් මල්ටිමීටර එකක්. ඒ කියන්නේ මේ දෙක ඇවිල්ලා ඩිජිටල් මල්ටිමීටර. ඒ කියන්නේ මේකේ ඩිස්ප්ලේ එක ඉලක්කම් වලින් පෙන්වන හින්දා තමයි මේවා ඩිජිටල් මල්ටිමීටර වෙලා තියෙන්නේ. මේ මේසුළු තියෙන මල්ටිමීටර වලින් ගොඩක්ම ඇකියුරේට්ම මල්ටිමීටර තමයි මේ ඇනලොග් මල්ටිමීටර එක. ඒකට හේතුව තමයි යන්නේ මේක ඕක කට්ටියට ගෙදරදීම කැලිබ්‍රේට් කරගන්න පුළුවන් හින්දා. දැන් මේව නම් ඇවිල්ලා එච්චර හොඳ සන්නාම් වලින් එන මල්ටිමීටර නොවන හින්දා මේවා කැලිබ්‍රේට් කරන්න බෑ. එහෙමයි කියලා යන්නේ මට මේ මල්ටිමීටර වල නම් මම මේ මල්ටිමීටර පාවිච්චි කරන හේතුව උඩ මේ වගේ එච්චරම ඇකියුරසි එක මට වැදගත් වෙන්නේ නැහැ. දැන් ඔකට පේනවා ඇත්ත දැන් ඇනලොග් මල්ටිමීටර එක නම් පරණ තාක්ෂණයක් තියෙන්නේ. මේ මල්ටිමීටර පාවිච්චි කරනවා ඔකට දැනගන්න ඕනේ මේ මල්ටිමීටරේ කියවන්න පුළුවන් වෙන්න ඕනේ. නමුත් දැන් ඩිජිටල් මල්ටිමීටර ඇවිල්ලා තියෙන හින්දා ඒකක දැනගන්න අවශ්‍ය වෙන්නේ නැහැ ඔය කටියට. මොකද ඉලක්කම් වලින්ම අගයන් පෙන්වන හින්දා. ඇනලොග් මල්ටිමීටර එක අපි මේ කාලේ එච්චර පාවිච්චි කරන්නේ නැති හින්දා අපි මේක දැන්ට පැත්තෙන් තියලා අපි බලමු මේ ඩිජිටල් මල්ටිමීටර දෙක මොකද්ද? මේ දෙකේ තියෙන වෙනස මොනවද කියන එක. ඉස්සෙල්ලාම ගත්තොත් යන්නේ මේ දෙකම ඇවිල්ලා චයිනීස් ගණන් අඩුවටම තියෙන මල්ටිමීටර කීපයක්. මේක ඇවිල්ලා ඩිජිටල් මල්ටිමීටර මැනුවල් සිලෙක්ෂන් කියන එක. ඔකට පේනවා ඉතින් මෙතන ඔප්ෂන්ස් ගොඩාක් තියෙනවා. නමුත් මේක ඇවිල්ලා ක්ලෑම්ප් මීටර එකක්. මෙතන මේ පොඩි කැලක් තියෙන මේක ක්ලෑම්ප් එක කියලා කියන්නේ මේක පාවිච්චි කරන්නේ කොතනද කියන එක මම සෝලර් බෝඩ් එකක් හදනකොට ඒක ඔකට පැහැදිලි කිරීමක් කරන්නම්. මේක ක්ලෑම්ප් මීටර එකක් එකම යාළුවනේ මෙතන තියෙන ඔප්ෂන්ස් ගන්න බැලුවොත් හරි පොඩ්ඩයි තියෙන්නේ මේ මල්ටිමීටර සාපේක්ෂව. මේක ඇවිල්ලා ඔටෝ සිලෙක්ෂන් මල්ටිමීටර එකක් තමයි මේ තියෙන්නේ. ඒ කියන්නේ ඔයාලා සිලෙක්ට් කරන්න ඕනේ ඔයා AC කරන්ට් එකද මම බලන්න යන්නේ නැත්නම් DC කරන්ට් එකද කියන එක. ඒ අනුව මෙයා හරි ඇකියුරේට් රීඩින් එක දෙනවා. මේක පාවිච්චි කරන තැන නම් යාළුවනේ එච්චරම අපිට වැදගත් වෙන්නේ නැහැ. මේක ගොඩක්ම මේන් කරන්ට් මම බලන්න තමයි වැදගත් වෙන්නේ. නමුත් දැන් මේක ඇවිල්ලා අපි ගොඩක් DC පැත්තට හින්දා මේ මල්ටිමීටර එක අපිට ගොඩක් වැදගත් වෙන්නේ. ඇනලොග් මල්ටිමීටර එකක් උනත් මේකේ කන්ටිනියුටි කියන ඔප්ෂන් එක මනවැලීමේ හැකියාවක් තියෙනවා. නමුත් මේ ඩිජිටල් මල්ටිමීටර දෙකේම කන්ටිනියුටි වෙන බලනකොට බීප් සද්දයක් එනවා. අපි ඉස්සෙල්ලාම බලමු මේ මල්ටිමීටර එකේ ඒ ඔප්ෂන් එක කොතනද තියෙන්නේ කියන එක. දැන් කන්ටිනියුටි කිව්වහම වාර එක සම්බන්ධතාවය තියෙන්න ඕනේ. එතකොට මේ ප්‍රෝබ් දෙක එකට ගියා වුණත් ඒ කන්ටිනියුටි කියන එක ඔප්ෂන් එකම තමයි තියෙන්නේ.
දැන් ඔකට ඇහෙනවා ඇති මේ මල්ටිමීටරේ බීප් සද්දයක් එනවා. ඒත් එක්කම මේ මල්ටිමීටර එක ගත්තොත් මේ මල්ටිමීටර දෙකේම නම් සිම්බල් එක කන්ටිනියුටි වලට එක ඔප්ෂන් එකක් තමයි තියෙන්නේ. මේ ඩයෝඩ් එක වගේ මාක් එකක් දාලා ඊට පස්සේ ඩොට් එකයි ස්පීකර් එක මාක් එකක් තියෙනවා. මේ මල්ටිමීටර එකෙත් ඒ විදිහටමයි ඒ ඔප්ෂන් එක තියෙන්නේ. මේකෙත් ප්‍රෝබ්ස් දෙක අරගෙන මෙහෙම ගෑවුවොත් ඔකට මේ වගේ කන්ටිනියුටි කියන ඔප්ෂන් එක බලන්න පුළුවන්කම තියෙනවා. දැන් අපි මේ මල්ටිමීටර එක ගත්තා. මේ මල්ටිමීටර එක manual selection කියලා මම කිව්වනේ. එතකොට ඔකට දැනගන්න ඕනේ ඔකට මම බලන්නේ මොන වෝල්ටේජ් එකද කියන එක දැන්. සාමාන්‍ය කාර් බැටරියක් නම් වෝල්ට් 12ක් කියලා අපි දන්නවනේ. එතකොට මේ මල්ටිමීටර එක හැටියට නම් මේකේ තියෙන්නේ වෝල්ට් 20යි වෝල්ට් 200යි කියන අගයන් අතර තමයි තියෙන්නේ. දැන් වෝල්ට් 200ක් අපිට සාමාන්‍යයෙන් නම් අවශ්‍ය වෙන්නේ නැහැ. වෝල්ට් 12නේ අපිට අවශ්‍ය නැහැ. එතකොට 12ට අවශ්‍ය වෙන විදිහට අපි සිලෙක්ට් කරන්නේ මෙතන වෝල්ට් 20 කියන එක. දැන් මේ මල්ටිමීටර එක නම් එහෙම සිලෙක්ට් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මෙතන තියෙනවා මේන් DC කරන්ට් වෝල්ට් 600 දක්වාත් AC කරන්ට් එක වෝල්ට් 450 දක්වාත් තමයි තියෙන්නේ. එතකොට ඔකට සිලෙක්ට් කරන්න ඕනේ වෝල්ට් 600 කියන එක. දැන් මේ මල්ටිමීටර එක දෙකෙන්ම එකම බැටරියේ වෝල්ටේජ් එක මම බලුවොත් මේකේ පෙන්වන්න පුළුවන් 12.78ක් වගේ. මේක සමහරට පෙන්වන්න පුළුවන් වෝල්ට් 13ක් විදිහට. මොකද මේකේ දශම ස්ථාන පෙන්වන්න නැති හින්දා දැන් ඔකට දන්නවනේ සෝලාර් බෝඩ් එකකට මල්ටිමීටර එකකින් අපිට අවශ්‍ය කරන ඔප්ෂන්ස් තුන මොනවද කියන එක. ඊළඟ වීඩියෝ එකේදී මම පැහැදිලි කරන්න යාළුවනේ මේ වෝල්ට්ස් කියන ඔප්ෂන් එක මල්ටිමීටර පාවිච්චි කරලා මම බලන්නේ කොහොමද කියන එක. හොඳයි යාළුවනේ. මේ වීඩියෝ එකේ අන්තර්ගතයට ඔකට කැමති නම් ලයික් බොත්තම ක්ලික් කරන්න අමතක කරන්න එපා. ඒත් එක්කම අනාගතේ මම මේව කරන වීඩියෝ ඔබට ෆෝන් එකේ නොටිෆිකේෂන් එකක් එන්න subscribe බොත් තමයි ඊට එහා පැත්තේ තියෙන bell බොත් තමයි ක්ලික් කරලා තියන්න. එහෙනම් යාළුවනේ ඊළඟ සතිය හැම වෙලකම පරිස්සමෙන් ඉන්න.